ජීවිතේදී යොදා ගන්නා සිංහල භාවිත කිහිපයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා බලනවා. රයිට්, පළවෙනි එක. පිස්සු නැත්තම් ෂෝක්. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? Have a nice day. I hope that you all are keeping well. මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා කියලා. රයිට්, මේ වීඩියෝ එකේදී අපි එදිනෙදා ජීවිතේදී යොදා ගන්නා සිංහල භාවිත කිහිපයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා බලනවා. රයිට්, පළවෙනි එක. පිස්සු නැත්තම් ෂෝක්. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? If not mad, fantastic. පිස්සු නැත්තම් ෂෝක්. මේක මට අඬර දෙමළ. This is Greek to me. මේක මට අඬර දෙමළ. මට පාඩුවේ ඉන්න දෙන්න. Leave me alone. මට පාඩුවේ ඉන්න දෙන්න. කොච්චර මෝඩද? How stupid. කොච්චර මෝඩද? ජීවිතේ ඔහොම තමයි. Life is such. කෙල්ල ඔහොම තමයි. Girls are such. Right, මං හිතනවා ඉතින් අද දවසේ ගෙනාවු පාඩම ඔයාලට පැහැදිලි කියලා. So I'll meet you again in a new video. Be sure to hit the subscribe button and turn on the notification bell.